ආයුබෝවන් කියලා පිළිගන්නවා Learn with Pupa YouTube channel එකට. මේ එපිසෝඩ් එකෙන් අපි බලමු VS Code කියන IDE එක download කරලා install කරගන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයා Google එකට ගිහින් VS Code කියලා search කරන්න. ඊට පස්සේ අපිට load වෙනවා code.visualstudio.com කියන site එක. ඒක click කරලා site එකට යන්න. site එකට ගිහින් download for Windows කියන button එක click කරන්න. ඉතින් ඔයාගේ OS එක Windows නෙවෙයි නම් මෙතන drop down එක click කරලා ඔයාගේ OS එකට අදාළ setup එක තෝරලා download කරගන්න පුළුවන්. download button එක click කරාට පස්සේ setup එක save කරන location එක select කරන්න එපා. ඔයාගේ download location එක select කරලා save button එක click කරන්න. download වෙලා ඉවර වුණාට පස්සේ setup එක run කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා අලුත් window එකක්. ඒකේ තියෙන්නේ license agreement එක. ඉතින් setup එක install කරගන්න නම් ඔයාගේ agreement එක අනිවාර්යෙන් accept කරලා next click කරන්න ඕනේ. ඊට පස්සේ එනවා install වෙන location එක select කරන්න. ඔයාලට අවශ්‍ය location එක select කරලා next click කරන්න. ඊට පස්සේ එනවා start menu folder එක select කරන්න. ඔයාලට start menu folder එක අවශ්‍ය නැත්නම් don't create a start menu folder කියන checkbox එක click කරන්න පුළුවන්. නැත්නම් default තියෙන විදිහටම next click කරන්න. ඊට පස්සේ එනවා additional task select කරන්න. create a desktop icon කියන එක select කරලා මම next කරනවා. ඊට පස්සේ install කියන button එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් setup එක install වෙනවා. install වෙලා ඉවර වුණාට පස්සේ finish button එක click කරන්න. හරි. දැන් ඔයාගේ VS Code application එක install වෙලා ඉවරයි. මුලින්ම open වෙද්දී theme එකක් select කරන්න එනවා. theme එකෙන් select කරලා next section button එක ඕ mark done button එක click කරන්න. හරි දැන් අපි VS Code setup එක install කරලා ඉවරයි. ඉතින් මතක් කරනවා තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එක like කරන්න. setup එක install කරද්දී ගැටලුවක් ආවොත් comment section එකේ comment කරන්න. ඒ වගේම වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඊළඟ episode එකෙන් අපි Python programming පටන් ගමු.